Yo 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 boys and girls, ඔයාලා සාදරයෙන් අද පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. වීඩියෝ එකක් දැම්මේ නෑ මාස දෙකකින් විතර. අද ඉඳලා මම සතියකම දානවා වීඩියෝ. එහෙනම් වැඩි කියවන්න ඕනේ නෑ. අපි පටන් ගමු වීඩියෝ එක. කස්ටමර් ෆීඩ්බැක් නැති ඒවා. මට කියපන් මේකක් ගත්ත එක කස්ටමර් කෙනෙක්වත් ෆීඩ්බැක් එකක් දීලා තියෙද කියා. බලන්නකෝ ඒකේ පැටි නේද? කරට ගත්ත ගමන් ගෑනු බිම වැටිලා පස් කන එව්වා. සොරි බොසා පොඩ්ඩක් වැඩි වුණා. අයියෝ. කිලෝ තියෙනවා. වයිට් තියෙනවා. දුවන ඒවා තියෙනවා නම් අරන් ඕනේ එක දෙකයි නම් දෙකක් නම් තියෙනවා. යන්න. හිටපන් අර පොඩ්ඩක් කනක. හිර වෙලා මැරෙනවද? දැන් පොරට එපා වෙලා තියෙන්නේ. විපතක් වෙලා තියෙන්නේ. ඉන්න බං. 我没要生气了。 දුවන්න තෙල් නෑ. XM තියෙනවා, MD තියෙනවා, DKO තියෙනවා, DCY තියෙනවා, DEU තියෙනවා, DCO තියෙනවා, DKA තියෙනවා, DKF තියෙනවා, BGN තියෙනවා. දුවන ඒවා තියෙනවා නම් තියාගන්න ඉන්න පෙට්‍රල් නෑ ඒ ගාව. පුතේ කලිසම අමතක වුණා. ඇඳන් ඉන්න. අම්මා දන්සලකද? මේ ලංකාවේද? නෑ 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 මේ ඉන්දියාවේ, මේ ඉන්දියාවේ. මෙතන ආන්ටි කෙනෙක් ඉන්නවා බං. ආන්ටි බලන්නේ නෑ. මොකද්ද මේ කියලා හිතනවා ඉතින්. Good luck, bye. Hi hi, get ready with Nana time. ඈ මේ අර වාහන වලට ගහන ස්ප්‍රේ එකක් නේද? අර සුවඳ ගන්න ගහන්නේ. මං අන්තිමට නෑවේ අප්‍රේල් මාසේ 18 වෙනිදා. අද මැයි 19 අදට හරියට උන් නාන්නේ නෑ කියන එක ඇත්ත නේ කියන්නේ. කට්ටිය කියලා තිබ්බා. හැබැයි විශ්වාස කරේ නෑ. මාසෙ සකින් නාන්නේ ගයිස්. මේ ගොඩක් වැදගත්. ඒ ටූත්බ්‍රෂ් ඊයා. එක ගත්තේ මම අලුතින් දැන් මාස 3යි. තාම අලුත් වගේ තියෙනවා කිසි අවුලක් නෑ. හරි දැන් අපි ඒක කෙඳි නෑ. ඒ ඒ හාපික් නේද දැම්මේ? ඊ. අඩෝ හැබැයි සිග්නල් වලට වඩා හොඳ දත් ටික සුද්ධ වුණා. දත් මැදලා ඉවරයි. මං දැන් යනවා නාගන්න. දත් එක තුනක් හෝදගෙන ටවල් එකකින් එන වෙනම සුවඳක්. මේක. සුවඳ ගැන මොනවා කිව්වත් වැඩක් නෑ. ඔය හැමදාම නාන කොල්ලොන්ට වඩා නම් මේ ටවල් එකෙන් එන සුවඳ මාරයි. හරි ගයිස්, මම යනවා නම් නාන්න. බයි. නාන ටිකක් පෙන්නනකම් බලන් හිටියේ. හේ හේ හේ. මට තේරෙ පාටියක් වගේ. ආ නෑ, මියුසිකල් එකක්ද? මියුසිකල්. ආ ආ. ඒ ඒ ඒ ඒ. අඩෝ. යට ඉන්න උන්ගේ තත්ත්වය හිතහන්කො පොඩ්ඩක්. අම්මෝ. පාන්දර 2ට විතර පට්ට බඩගින්නක් හැදිලා කුස්සියට යද්දි කරපොත්තු. ආතල් ඈ ආතල්. Can I try this one? Please? Thank you. Vade. What is it called? This is Vade, this? Vade. This? Vade, Vade. Again. Vade, Vade. ආ ඒ වකේ පඩේ. Vake Pade. Okay, Vake Pade. Thank you, man. වකේ පඩේ. We got the people laughing. What the? So let me try one more time. How do you say? වකේ පඩේ. Vake Pade. So what is this one? She's laughing at me. Vaye Pade. Vaye Pade. Vaye Pade. Which one is better? Vaye Pade or වකේ පඩේ. Vake Pade? Yeah, it's nice too. Or sambar. Thank you, sir. This one is also made from lentils. That's like a lentil donut. Can I try this? දැන් හිතපන්කෝ. මූ දැන් තව තැනකට ගිහිල්ලා ඕක ඉල්ලුවොත් මූට ගාලා කන්න. ගිහින් එන්න. ඔය පේනවනේ ඉතින් අපේ කට්ටිය ආවෙන් පස්සේ ගහක් ගලක් මලක් තියෙන්න දෙන්නේ නෑනේ. තමන්ගේ නම ජාත්‍යන්තරයට විතරක් නෙමෙයි ජාතික වශයෙන් උත් කට්ටියට දැනගන්න ලේඛනගත කරනවා. ඉතින් ගල් යුගයේ මානවයාගේ ගති ලක්ෂණ තාමත් අවශේෂ වූ ලක්ෂණ තාමත් තියෙනවා. ඒ හින්දා ගල් පතුරු වල ලිවීමේ කටයුතු කරගෙන යනවා දිගට. චතුර. ඔහොම ලියපුවා වෙන්න ඇති නේද සෙල්ලිපි කියන්නේ. ඒ ඇත්තට වෙන්න පුළුවන් නේද? ඉස්සර කාලේ ඔය නිකන් ආතල් එකට ලියපුවා. අද සෙල්ලිපි විදියට ගන්න පුළුවන්. අකුරු තේරෙන්නෙත් නෑ එච්චර. ඒ දේවල් හින්දා. Oh my God! Wow! Excuse me. Where'd you get that? What? That smile. Can I get your number? No? Please! Please! Yeah? Okay. What's your name? Try කරලා බලන්න ඕනේ ඈ. Can I get your number? No. No? Please! Please! Yeah? ආතල් ඈ. ඒක ආතල්. ටවුන් එකේ යනකොට පුංචි පුංචි කපල් දැක්කහම තනිකඩ යාළුවයි මායි. ඇතෙන් පොත්තෙන් එළියට එන්න කලින් මුන් ගෑනු හොයාගෙන. උඹට මතකද අපි ඔය වයසේ කරපුවා? පොල්ලෙන් ගගහ තල්ලු කර කර ටයර් පැද්දා. උන් කෙල්ලොන්ගේ අතින් අල්ලන් පාරේ ලව් කර කර යනවා. අපි උන් දිහා බලන් තාම ටයර් පදිනවා. මොනවා කරන්නද මොසිනා? යමන් පරක්කු වෙනවා. අඩෝ ඒක ඇත්ත නේ බං. මම ඒ කාලේ වෙලේ මාළු ඇල්ලුවා බං. බලන්නකෝ ඒකේ තැටි නේද? ගිහින් එන්නම්. ආ බෝතලේ ගානට කැටගරිස් කරලා තියෙනවා. Nem está consciente e continua empenhado em mostrar ao mundo o que pode fazer. අම්මට. එළ කිරි එළ කිරි. ඔහොම තමයි බං රෑට ගෙම්බොත් ඉන්නේ ඔහොම. පොඩ්ඩක් ටැංකිය ළඟට ගිහිල්ලා බලහන්කෝ. ගෙම්බෝ ඉන්නේ ඔහොම. ඒ කියන්නේ ගෙඹි අම්මා ඇඟ උඩ ගෙඹි පැටියා උඩින් ඉන්නේ. අයියෝ අයියෝ. ඒ කාලේ පුරුදු තාම අත්හර ගන්න බැරි වෙලා තියෙන්නේ. ඒකයි. ලස්සනයි අක්කියෝ RV එකක් දෙනවද? ලස්සනයි මම සින්දුවක් කියන්නම් මේ හැබැයි වචන පොඩ්ඩක් එහෙම වුණොත් වෙන භාෂාවක් හින්දා සමාව භජනය කරන්න. සුපිරියක්. එලකිරි. මචං අද ඔත්ත දවසක් නිසා මේ මම අද ආවා පෙට්‍රල් ගහ ගන්න. ඇවිල්ලා විනාඩි 20ක්වත් ගියේ නෑ, හතර වටෙන් කෝල් කරනවා පොඩ්ඩක් මේ ගෙදර බලහන් කියලා. මං හිතන්නේ අද හොඳ ආතල් එකක් දීලා තියෙනවා මට පේන හැටියට. මං දන්නේ නෑ මොකද්ද ඒ කියලා. මං කෝකර කියලා රෙකෝඩින් ඔන් කරන් යන්න බලමු මොකද වෙලා. අම්මට සිරි සුපිරි ආතල් එකක් දීලා තියෙන්නේ. සුදු සුදු අරහන් මේක මොනවද ඔය දාලා තියෙන්නේ? සුබ අලුත් වරද අම්මා නිද්ද අන් අරක ඔෆ් කරපන්. ඔෆ් කරහන් ඕක. ඕක ඔෆ් ඇලෝ. කී පාරක් දැම්මද ඕක? ඇයි ඉතින් අර වෙලා ඊයේ දැම්ම මං අද ඇයි මං මොකද? බැන්නද? ඔයා ඕක කී පාරක් දැම්මද කියන්නකෝ? ඔයා ගියපු වෙලේ නේද? ඊට වැඩි හොඳයි. ඇයි? උන් ආතල් දෙන්න එපා සුදු කරන වැඩේ මොකද්ද කියන්නකෝ? මල් ගහගෙන. ඉතින් ඔයා එද්දි මං ලස්සන දැම්මා. යකෝ තෝ දාපු සින්දුව කුණුහරුප සින්දුවක්. සූර්ය මංගල කුණුහරුප සින්දුව. උඹට මොංගල්ද? දැන් ඉතින් අඬන්න එපා. දැන් ඉතින් කුණුහරුප සින්දු මුළු ගමටම දාලා ගමටම කුණුහරුප අස්සලා දැන් අඬන්න එපා. හරි? දැන් හම්බෙන අයට සුබ අලුත් අවුරුද්දක් වේවා කියන්නේ නැතුව වෙන මොන හරි කියන්න. මට යන්න දීලා යනවද? මට යන්න දීලා යනවද? ඈ නයෙක් නේද? මට යන්න දීලා යනවද? පලයන්. මං ඔයාට කරදරයක් කරන්න ආපු එකෙක් නෙමෙයි. එහෙමද? කරදරයක් කරන්න ආවේ නෙමෙයි යන්න. ඒ ආයේ මට මාර්ගෙ ඉඩ දෙන්න. බෑ. ඕ. මට මාර්ගෙන් ඉඩ දෙන්න. පොල්ලකින් කරන්න කියලත් ඇ නෑ. උඹට ලෙඩක්ද මචං? ඔයා මට යන්න දන්නේ යන්න. යන්න. ඔයා මට යන්න දෙන්න. මේක මගේ ඒරියා එක. ඉතින් කාට මං පලයන්. අනේ මන් ඒ තියෙන. ඔව් බං. ඔයා ලස්සන නාගයෙක්. අඩෝ මං මට ඔතනින් යන්න, මට මෙතනින් යන්න ඕනේ. ඉතින් පලයන් යකෝ. ඔය මාද බඩු දෙකන්නේ පුටුවක් බලන වාඩි කරන්න. තුනක්ද සුද්දා දවස් තුනක් මං ගැන හිතුවද සුද්දා අතන මෙතන විවේචනය කරන ම උස්සම කුඩල කෙවා උලා උලා උස්සම කුඩ්ඩා රා යෝ යෝ අල්ලා යේ බැල්ල තොල්ල පොල් පුට්ටා ඉන්නන්න පොඩ්ඩක් තියාගන්න කුඩා දවස් තුනක් මං ගැන තුනක් චුටි පුතේ හොඳ අනාගතයක් තියෙනවා. Good luck. Cheers. हम लोगों ने गरीब තේරෙනවා හැමෝටම ආර්ථිකය දරුණුයි මේ දවස්වල. ටොප් බඩු ටොප් බඩු. ගිහින් එන්නම්. පටික්ඛමන්ති අභික්ඛමෝසානං පඤ්ඤායතිනෝ පටික්ඛමෝ පිරිතක් ඈ මොකද්ද? එකම ගෙදර නේද මේ? ඩිස් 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 පිරිත් ඩිස්. අද නිදාගෙන ඉවරයි. පටික්ඛමන්ති අභික්ඛමෝසානං පඤ්ඤායතිනෝ පටික්ඛ ඔරිජිනල් එකත් අමතක වුණා ඒකට. හන්දියේ පොල් මලක් කපන්නේ රාබොයි. මේක මරු ඈ. පට්ට සුපිරි ඈ. මදයි විහිළු කරන්න ගියා. ප්‍රැන්ක් එකක් කරේ. නෑ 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 කුසයි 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 කුසයි. සුපිරි සුපිරි සුපිරි. ගයා නෙමේ ගියා. මේ පිටිපස්සේ උන් දෙන්නා. අර යන්න යන්නේ. නාර ෆොටෝ එකක් ගහන්න යන්නේ. ගයා. අදට ඇති, අදට ඇති. එන එලකිරි වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාන්න. නම් ලබන සතියේ සෙනසුරාදා සෙට් වෙමු. අදට ගිහිල්ලා එන්නම්. චව් චව්. ෂේක්ස්පියර් ගැන ලෝකෙට කියලා මිස්ටර් බීන් ලගේ නාට්‍ය බලලා හවසට ඇවිදින් නෝලට බනිනු එපා. බනිනු.